සුබ දවසක් ඔයාලා හැම දෙනාටම. ඔන්න මම අද මේ කැඩුව මේ ස්ට්‍රෝබෙරි අර සාමාන්‍ය ස්ට්‍රෝබෙරි එක නෙවෙයි, මේක අන්නාසි රස තියෙන එක. ඊට කලිනුත් මම මේ ගැන වීඩියෝ එකක් කරා. මේක නිකන් මේ අතින් ඇල්ලුවම මේ එබෙනවා. ඒ කියන්නේ මෙහෙම තිබුණාට ඉදිලා හොඳටම. මේක අර මේකේ තියෙනවා ස්ට්‍රෝබෙරි රසයි අන්නාසි රසයි දෙකම. මේක හරිම රසයි. මීට වඩා ලොකු වෙන්නේ නැහැ. මේ වගේ මේ තමයි අන්තිම ලොකු වෙන සයිස් එක. ඉතින් මෙතන මේ මගේ ස්ට්‍රෝබෙරි පාත්තියක් තියෙනවා. ඉතින් ඒකේ අපි නිතරම ගෙඩි කැඩුවා. හැබැයි මේවා තව හෙට අනිද්දා දිහාවට වගේ කඩත හැකි. තව තියෙනවා ගෙඩි. අර හූනා වගේ ඉන්න සතා ඉන්නවනේ. නිකන් කටුස්සත් නෙමෙයි. මෙහෙ කියන්නේ වෙන නමක් ලුචර්තොලා කියලා. හූනෙක් වගේ ඊට වඩා ටිකක් වෙනස්. ඉතින් ඒ සතා තමයි මේවා කන්නේ. දැන් තව එකක් තියෙනවා. එකත් මේ එබෙනවා. ඉතින් ඒ සතා ඇවිත් ඔක්කොම කනවා. හැම ගෙඩියක්ම කනවා. ඉතින් නමුත් මේක නම් එච්චර ආස නැහැ. මේකේ කාලා තිබුණ නැහැ. මේ අන්නාසි ෆ්ලේවර් එකේ තියෙන එක. මේ අනිත් අර සාමාන්‍ය ස්ට්‍රෝබෙරි එක තමයි කාලා තිබුණේ. දැන් අපි හැමදාම උදේට ආපුවම ඉතින් ගෙඩි ටිකක් කඩනවා. අද නම් ගෙඩි 4ක් වගේ තමයි හම්බුනේ. අපි හැමදාම ඉතින් කඩනවා මේකෙත්. ඉතින් මේකේ තියෙන්නේ නම් අමුතුම රසයක් මේක නම්. මගේ කංකුම් පාත්තිය. මේ කංකුම් පාත්ති කිපියක්ම තියෙනවා. මේ මම බාස්කට් වල ඉඳපුවා. බලන්න ලස්සනට හැදිලා තියෙනවා. ඊයේ හොඳටම මෙහාට වැස්සා. ඉතින් ඒ වැහපු නිසා පැල පොඩ්ඩක් පැත්ත හැරිලා වගේ තිබුණා. තනකොළක් තිබුණා ඒක අතර. මේක මට ලංකාවෙන් සීඩ්ස් වගේක් හම්බුනේ. ඒව තමයි ඉන්දුවේ. මෙතන තව කංකුම් පාත්තියක් තියෙනවා. බාස්කට් එක. මේවා දැන් කපන්න කියලා ඉන්නේ. හෙට විතර කපනවා. මොකද මෙහෙට උෂ්ණත්වය ආවනේ 42ට 40යි 42යි 38යි ඔය වගේ තමයි මේ ටිකේම තිබුණේ. ඉතින් හොඳටම රස්නේ වෙලා තිබුණේ. ඉතින් අපි ඒත් හොඳට වතුර දැම්මා. ඉතින් ඊයේ හොඳ වැස්සක් වැස්සා. ඒ වැස්සම අපි කොච්චර වතුර දැම්මත් වැඩක් නැහැ. හොඳ ස්වාභාවිකව ඒ වැස්සක් වැස්සම ඒ පැල හොඳට ෆ්‍රෙෂ් වෙලා එනවා. බලන්න ලස්සනද කියලා. මේ තමයි මගේ අනිත් කංකුම් පාත්තිය. මේ බිම ඉඳපු ඒවට වඩා බාස්කට් වල මේ රිජිෆෝම් බාස්කට් වල ඉඳපුවා ලස්සනට තියෙනවා වගේ කියලා හිතෙනවා මට. සමහර විට අවුව සැරකම වැඩි වුණ නිසාද දන්නේ නැහැ කියලා හිතෙනවා. බාස්කට් වල ඉඳපු බීට්‍රූට්. මගේ බාස්කට් 3ක මම ඉඳගත්ත බීට්‍රූට්. ඔන්න ඒවත් දැන් අල බහැලා තියෙන්නේ. බීට්ටල ඇවිල්ලා තියෙන්නේ. තව ටික දවසකින් වගේ කඩත හැකි. ඒ වගේම මම මෙතනත් බීට්‍රූට් පාත්තියක් දැම්මා. ඒකත් දැන් ලස්සනට තියෙනවා ඇවිල්ලා. බීට්‍රූට් කියන්නේ අපි කවුරුත් ආස කෑමක් නේ. කොච්චර ඉඳුවත් ඇති මේ ඇතිවීමක් කියලා ඇති වෙන්නේ නැහැ බීට්‍රූට්. කවුරු හරි කාට හරි දුන්නත් ඒගොල්ලන් ආසයි කන්න. කවුරුනොත් ගන්නවා ආසාවෙන්. ඔන්න ගෝවක් දැන් හැදීගෙන එනවා. ළඟදිම මේ ගෝවා අපිට කඩන්න පුළුවන් වෙයි. ඔන්න මිරිස් ගස්වල මිරිසුත් හැදිලා. අමු මිරිස්.
මම ඊස් දැම්මනේ මේ වම්බටු පැලවලට. දැන් හොඳට හැදිලා තියෙනවා. මේවයි වම්බටු ගෙඩිත් හැදිලා. දැන් ඊස් දාලා මේවට මාසයක් විතර වෙනවා මම දාලා. ඉතින් දැන් ඔන්න ඒවට දැන් ඒවයි කූඹි ඉන්නවා. කූඹිට දැන් මොනවා හරි ගහන්න ඕනේ. අපිට විස නැති දේවල්. දැන් හැම පැලයක්ම හොඳට හැදිලා තියෙනවා. බලන්න මේ කංකුම් පාත්තියේ හරියට මේ තියෙනවා මේ පැල ගෙඳ පැල. මේවට ගෙඳ කියලා නේ කියන්නේ. මෙහි කියන්නේ නම් පොර්තුලාකා කියලා මේ ගෙඳ. ඉතින් මේවා මේවා හරි ಗುಣ කෑමක් කියලා කියනවා ඉන්ටර්නෙට් වල බලන්න. මේකට රත්තරන් පැල ඇටිය කියලා කියලාත් කියනවා. ඒ තරම් ಗುಣ කෑමක් මේක පරිප්පු එහෙම දාලා හැදුවම හරි රසයි. ඉතින් මේ කවුරු කාගේ හරි වත්තක මේවා තියෙනවනම් විසි කරන්න එපා. ඔයගොල්ලෝ විසි කරන්න එපා. කන්න කෑමට ගන්න. මේක හරි වටින එකක්. ඒ වගේම හුඟක් ಗುಣ එළවලුව ඉබේ හැදෙන එකක්. ඒ වුණාට ඒක හුඟක් ගුණයි. ගෙඳ. අපි සිංහලෙන් කියන්නේ ගෙඳ කියලානේ. ඉතින් මෙන්න මේක මොකද්ද කියන්න මම දන්නේ නැහැ. මේක අර අපේ ලංකාවේ තියෙන කූර තම්බලා කියන එකද දන්නේ නැහැ. චූටි සුදු මලක් හැදෙනවා. මං ඉතින් උගුල්ලා දානවා. මං දන්නේ නැහැ මේක කනවද නැද්ද කියන්න. අර සුදු තම්පලා වගේ જાතියක්ද දන්නේ නැහැ. අර රතු තම්පලා එකේ අනිත් පාටද දන්නේ නැහැ. ඒ වගේමයි කොලේ. ඉතින් මං උගුල්ලා දානවා. කවුරු හරි දන්න කෙනෙක් ඉන්නවා නම් මට කමෙන්ට් එකක් දාන්න. අපේ බොන්චි පාත්තිය උගුලන්නයි හදන්නේ. මොකද බොන්චි හැදිලා දැන් ඉතින් ආයෙ හැදෙන්නේ නැහැ. ඔය හැදුනම එච්චර තමයි. අපි ඉතින් ගස් පිටින්ම උගුල්ලා දානවා. එහෙම තමයි මෙහෙ කරන්නේ. මොකද ආයේ මේ පැල තිබ්බයි කියලා වැඩක් නැහැ. ඉතින් බොන්චි හැම පැලේකම බොන්චි තියෙනවා. තිබ්බයි කියලා වැඩක් නැහැ. මොකද මේ ආයෙත් මල් එන්නේ නැහැ. ඒ පැලවල හැදුනා එච්චරයි. අර වැල් බොන්චි වගේ නෙවෙයි මේවා. නිතර හැදෙන්නේ නැහැ. එක සැරේයි හැදෙන්නේ එතනින් ඉවරයි. මේ බොන්චි ගහේ නම් ගොඩාක් තියෙනවා. දැන් ගස් දෙකක්. අපිට සුකීනියට වගේක් හම්බුණා ළඟ ඉඩමකේ. ඉතින් අපි මෙතන බොන්චි පාත්තියේ තිබුණේ. ඉතින් බොන්චි පාත්තිය ඔක්කොම ගැලෙව්වා. ගලවලා දැන් මේ සුකීනි දැම්ම. ඉතින් කියනවා මේ අද හොඳයි කියලා මේ හඳ මෝදු වෙමින් තියෙන්නේ. ඉතින් ඒක නිසා මේ දවස් ඉතින් හොඳයි කියලා කියනවා. ඒක නිසා අපි මෙතන සුකීනි පැල ටිකක් දැම්මා. මෙතන තිබුණා අපේ සුදුලුණු පාත්තිය. එකත් ඔක්කොම මැරිලා ගිහිල්ලා තියෙන. ඒ කියන්නේ දැන් හරි කියන එක. ඉතින් මොන අපි ඒ පාත්තියක් දැන් ගලවනවා. ගලවලා අපි එතන සුකීනි ඉඳන්න තමයි හිතාගෙන ඉන්නේ. තියෙන්නේ සුදුලුණු දැන් හරි. මේවා එච්චර ලොකු නැහැ. පොඩි ඒ වුණාට හරි සැරයි. ගොඩක් සැරයි. මේ තව සුදුලුණු පාත්තියකින් කඩපු ටික. ඉතින් අපි ඊයේ මේක එළිය තියලා ගියා. අමතක වුණා පොඩ්ඩක් වැස්සට. යන්තම් තෙමිලා වගේ තිබුණා. ඒක නිසා අපි මෙහෙම අවුවේ තිබ්බා වේලෙන්. ස්ට්‍රෝබෙරි ටිකකුත් කැඩුවාද? ඒතර සාමාන්‍ය එක රතු පාට එක. ඉතින් ගන්න මේ ගෙඩියේ ලොකු හැබැයි වුණාට මේක පොඩ්ඩක් යට සවුත් වෙලා.
අපිට මොකද දවස් දෙකකින් එන්න බැරි වුණානේ. ඒකයි. අන්න ඊයේ යාළුවෙක්ගෙන් හම්බුණා එළවලු සීඩ්ස් වගේ. මේවා හැබැයි එක්ස්පයර් වෙලා තියෙන්නේ. ඒ වුණත් ඉතින් මං දැන් මේ පොඩි වාස් වල පොඩි කන්ටේනර්ස් වල දාලා බලනවා. පතෝල තියෙනවා, වැටකොළු, පොළොන් මෑ ගන්නෝරුව. තව එකක් තියෙනවා මේක තිබ්බටු. බලමුකෝ ඉඳලා එයිද දන්නේ නැහැ. මං හිතන්නේ 2022 තමයි එක්ස්පයර් වෙලා තියෙන්නේ. දාලා තියෙනවා 2022. 2022 අගෝස්තු එක්ස්පයර් වෙලා තියෙන්නේ. මං හිතන්නේ ඇයිද කියලා බලමු. මං කොකටත් මෙහෙම වතුර වල දැම්මා පෙඟෙන්න. නිකන් බලමු එක පැලයක් හරි එයිනේ. විසි කරනවට වඩා. ඉතින් අපි මේකෙන් මෙතන දැම්මා පප්පවලට. හැබැයි ඒක ඔක්කොම උඩ පාවෙනවා බොල් වගේ. කොහොමද මම විසි කරන්නේ නිකන් දානවා මොකක් හරි වාසයක දාලා පොඩි වාස් වල දාලා බලනවා කොහොමද එන්නේ කියලා. අපිට ඉතින් මෙහෙ ගන්න තැනක් නැහැ නේ. ඉතින් එතකොට ඉතින් හරි වටිනවා. මට මේ පාර කරිවිල තමයි නැත්තේ. කරිවිල සීඩ්ස් 50ක් විතර හින්දුවා එකක්වත් ආවේ නැහැ. ඒතරම් හරිම පුදුම වැඩක්. මේ පාර කරිවිල නැහැ. ඔන්න අද මේ බල්දියෙන් එකක් අපි කැඩුවා. තව ඉතින් හෙට අනිද්දා වෙනකොට ඉදෙන්නක් තියෙනවා ගොඩක්. ඔන්න මගේ කංකුම් වගාවෙන් අද කංකුම් කැඩුවා. පළවෙනි සැරේට කැඩුවේ අද මේ අවුරුද්දට. ලස්සන්ට හැදිලා. ඉතින් අපි අද මේක යන්න හදන්නේ මේ ඉඩමෙම ඉඳගෙන. තෙල් දාලා හදන්න කියලා හිතන් ඉන්නේ. ගෙන්ද ටිකකුත් කඩාගත්තා. මේක නම් ඉතින් නිකන් කන්න. මේක පරිප්පු දාලා හැදුවමත් රසයිනේ. හොඳ ගමන කෑමක්. ඔන්න මේ මගේ ගොටුකොළ පාත්තිය. ඉතින් ඒකෙන් මන් ටිකක් අද කඩා ගන්නවා මේ සම්බෝලයක් හදා. ඉතින් අද අපි මේ ඉඩමේ ඉඳගෙනම මේ එළවලු කොටුවේ ඉඳගෙනම උයලා අද කෑම කනවා. අපි උදේ පාන්දර ආවේ අද. ඉතින් මෙහෙම කැඩුවම තව දළු දානවා. ඒ පරණ හැදීගෙන එන කොළ හැදිච්ච කොළ කඩන්න ඕනේ. මෙහෙම කඩලා ගත්තම ඉතුරු ඒවා හැදෙනවා. කංකුම් උනත් එහෙම තමයි. මුකුණු වෙන්න ඔක්කොම එහෙම තමයි ඉතින්. ඉතින් මෙහෙම මං හිතුවා මේ සම්බෝලයක් හදන්න කියලා. ඉතින් මේ මැඩගස්කාර් ගොටුකොළනේ. ඉතින් මේ යාළුවෙක් අපිට දුන්නේ. ඉතින් ඒ මැඩගස්කාර් කියන රටේ ඒවා. හැබැයි අපේ ඒවා සුවඳමයි. අපේ ගොටුකොළවල සුවඳමයි තියෙන්නේ. ඉතින් එච්චර ගුණද කියන්න මම නම් දන්නේ නැහැ. ඉතින් ඒ වුණත් ඉතින් අපිට මෙහෙ නැහැනේ. නැති නිසා ඉතින් මේකත් අපිට ලොකු දෙයක්. ඔන්න ඉදිරියට ඉතින් ටිකක් කඩා ගත්තා. ඔන්න මේ ගොටුකොළ ටික තමයි මං සම්බෝලයට කඩා ගත්තේ. මැඩගස්කාර් ගොටුකොළ. ඉතින් මෙන්න දැන් මේක දැන් බලන්න තව සුමාන දෙකකින් ආයේ තිබුණා වගේම හැදිලා එනවා. අපේ ලංකාවේ ගොටුකොළ සුවඳමයි. ඔන්න ඊස්ට් හදලා දැම්මට පස්සේ පැල හැදිලා තියෙන හැටි දැක්කද? සුමාන දෙකට හැදුනා. මේ දැන් මෙහෙ දුවලා තියෙන්නේ. දැන් මේවා අල්ලලා ගැට ගහන්න ඕනේ. මේ මෑ පැල හොඳට හැදිලා තියෙනවා. අපි තව වම්බටු පැල 6ක් මෙතන ඉඳනවා. 2ක් මැරිලා තිබුණා. කොහොම මැරුණාද දන්නේ නැහැ. කියන්නේ අපිට ඉඳන ටිකක් පරක් වුණා වැඩි නිසා. ඉතින් ඒ පැත්තකින් තියලා තිබුණේ ඒ කන්ටේනර්ස් වල තිබිච්ච පැලමයි.
එනට දෙකක් මැරිලා. මේ ටික ඉඳුවා බලන්න කොහොමද කියලා. පැල 6ක් තියෙනවා. බටු පැල ගාව ඉතුරු වුණා ටිකක් ඉඩ. ඉතින් අපි එතන බොංචි පැල ටිකක් ඉඳගත්තා. ඒ බොංචි මට මේ ළඟ එක්කෙනෙක්ගෙන් හම්බුනේ මේවා. මේ බොංචි නම් ඒ කියන්නේ ලොකුවට හැදෙන ඒවා නෙවෙයි කියලා තමයි තිබුණේ. මේ කියන්නේ ෆජොලිනි නාන්නෝ කියලා. ඉතින් කොහොම වුණත් දන්නේ නැහැ. ඉතින් ඉඳනවා. වැල් දුවන්න වගේ මට නම් පේන්නේ ඒක ගහලා තියෙන්නේ නම් වෙන දෙයක්. බලමු. ඒ පැල 6ක් ඉඳනවා. මේක එච්චර ලොකු වෙන එකක් නෙවෙයි. පොඩි කරලුත් හැදිලා තියෙනවා. මේ චූටි කරල් දෙකක් හැදීගෙන ඇවිල්ලා. නැවත වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔබ සැමට සුබම සුබ දවසක්.